දුම්. ආයිබෝන් අපි දැන් කොළඹ කොටුවේ ස්ටේෂන් එකේ ඉන්නේ. දැන් වෙලාව 9:05යි. 9:30ට තමයි Trinco Night Mail එක කොළඹ කොටුවෙන් පිට වෙන්නේ. මේ ට්‍රේන් එකේ ෆස්ට් ක්ලාස්, සෙකන්ඩ්, තර්ඩ් ක්ලාස් බුකින් සීට් වගේම normal second third class seats උස් තියෙනවා. මම ඒ හැම එකකම ටිකට් ප්‍රයිසස් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. මේ ගමනට අපේ අම්මයි තාත්තයි, අපේ වයිෆ් ගේ අම්මයි තාත්තයි, අපේ චූටි බබාත් යනවා. ඒකෙන්ද ඉස්සරහට ත්‍රිකුණාමලයේ සංචාරයක් කරන්න ඉන්න කෙනෙක්ට අවශ්‍ය සියලුම විස්තර ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් ගන්න පුළුවන්. මොකද අපි නවතින තැන ඊට පස්සේ අපි මේ තැන් 12ක විතර සංචාරය කරනවා. අනිත් එක අපි ඇවිදින වාහනයකුත් බුක් කරලා තියෙන්නේ. ඒකට ඔයගොල්ලන්ට ඕන නම් මෝටර් සයිකල්, 3 wheel, කාර් ඒ අවශ්‍ය විස්තරත් මම ඉස්සරහදී කියන්නම් මේ දුරකථන අංකත් එක්කම. දැන් ට්‍රේන් එක එන්නත් ළඟින් අපි පල්ලෙහාට යන් මම පෙන්නන්න ෆස්ට් ක්ලාස් මැදිරිය කොහොමද කියලා ඔයගොල්ලන්ට. මේ තමයි Trinco Night Express train එකේ තියෙන පළමු පන්තියේ වායු සමීකරණය කරන ලද මැදිරිය. මේකේ ආසන 44ක් තියෙනවා. ඒ වගේම මේකේ ටිකට් එකක් වෙන්නේ රුපියල් 2900ක මුදලක්. වොරන්ට් තියෙන කට්ටියට වොරන්ට් එකකින් බුක් කරන්නත් පුළුවන්. නැත්නම් ඔන්ලයින් පේමන්ට් කරලා බුක් කරන්න පුළුවන්. දින 30කට කලින් ඉඳන්ම බුකින්ග්ස් ඇරෙනවා. ඒ වගේම මේකේ සීට්ස් අතර හොඳ ලෙග් ස්පේස් එකක් තියෙනවා. ඒක නිසා ඉඳන් පහසුවෙන් ගමන් කරන්නත් පුළුවන්. ඒ වගේම ෆෝන් charge කරන්න පුළුවන් USB port එකක් මේ හැම සීට් එකකටම තියෙනවා. උදේ 6 වෙනිදි ට්‍රේන් එක ට්‍රින්කෝ ස්ටේෂන් එකට ආවා. මම මේ ගමන එන්න කලින් ත්‍රිකුණාමලයේ තියෙන වෑන් කීපයකටම කතා කරා. ඒත් අපේ බජට් එකටයි අපේ ගමන් මාර්ගෙත් එක්ක මට සෙට් උනේ සීට් 14ක් තියෙන සඳුන් මල්ලිගේ වෑන් එක. ඒ වගේම අපි කලින් කතා කරගත්ත විදිහට අපි ස්ටේෂන් එකේ එළියට එනකොට සඳුනුත් එයාගේ වෑන් එකෙන් ස්ටේෂන් එකට ඇවිල්ලා තිබුණා අපිව පික් කරන්න. අවුත් බලන්න සඳුන් මල්ලි. අරින් සඳුන්. White Queen. ස්ටේෂන් එකේ ඉඳන් කිලෝමීටර් 2ක් වගේ දුරින් තමයි අපේ නවාතැන්පල තිබුණේ. ඒකින්ද අපි අපේ ඇඳුම් බෑග් ටික දාලා ගමන් මහන්සි යන්නත් එක්කම මුලින්ම කන්‍යා උණු වතුර ලිං වලට ගියා වොෂ් එකක් දාගෙන ලෑස්ති වෙන්න. Bakın
අපි දැන් කන්‍යා උණු වතුර වලින් නෑවා. මෙතන ටිකට් එක එක්කෙනාට රුපියල් 50ක් වෙනවා නාන්න. අපි දැන් නාලා ඊළඟට වෙල්ගම් විහෙර පන්සලට යන්න ඉන්නේ. යන්න කලින් මෙතන ෂොප්ස් ටිකක් තියෙනවා. අපි ඊළඟට ගියේ වෙල්ගම් වෙහෙර පන්සලට. ත්‍රිකුණාමල් දිස්ත්‍රික්කයේ පිහිටලා තියෙන ඉතාමත් පෞරාණික විහාරස්ථානයක් තමයි වෙල්ගම් වෙහෙර විහාරය. ඒ වගේම ඉතාමත් වැදගත් නටබුන් රාශියක් මෙහිදී ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්. ඒ වගේම 2009 මානුෂීය මෙහෙයුමට කලින් LTT ත්‍රස්තවාදීන්ගේ ඉතාමත් දරුණු තර්ජනයට ලක් වෙලා තිබුණු බෞද්ධ පන්සලක් තමයි වෙල්ගම් වෙහෙර විහාරස්ථානය. එම ත්‍රස්තවාදී සංවිධානය විසින් එල්ල කරන ලද ප්‍රහාරවලදී සිදු විනාශයන් පිළිබිඹු කෙරෙන ඡායාරූප සහිත කෞතුකාගාරයක් මෙහි නායක හමුදුරුවන් විසින් ඉදිකර තිබෙනවා පැමිණෙන දෙස් විදෙස් සංචාරකයන්ගේ නැරඹීම සඳහා. අපේ ඊළඟ ගමනාන්තය වුණේ නිලාවැලි මුහුදු වෙරළ සහ දෙවන ලෝක යුද්ධයේදී දිවිදුන් යුද විරුවන්ගේ සිරුරු තැන්පත් කර තිබෙන පොදු රාජ්‍ය මණ්ඩලීය යුද ස්වශාන භූමිය. Oh yeah. Hi. Come on. Come on.
Ah, yeah. Oh, yeah. Yo. Oh. And අද දවසේ අපේ සංචාරයේ සුවිශේෂීම ස්ථානය වූ ශ්‍රී ලංකා නාවික හමුදා කෞතුකාගාරයට තමයි අපි ඊළඟට ගියේ. මේ කෞතුකාගාරය නරඹන්න නම් ත්‍රිකුණාමලයේ නේවි කැම්ප් එකෙන් විශේෂ අවසරයක් ලබා ගත යුතුයි. ඒ අවසරය ලබා ගන්න ඕන විදිය මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙන්නේ. මෙන්න මේ යාත්‍රාව 1995 ජුනි මාස 4 වන දින හංකසන්තර වරාය වෙත ළඟා වෙමින් තිබූ අවස්ථාවක LTT සංවිධානය හිතනවා මේ නාවික හමුදාවේ සැපවුම් නෞකාවක් කියලා. පල්ලෙහා තියෙන ජයරූපයේ දෙවෙනි ජයරූපයට සමාන මෝදු බෝම්බයක් උපයෝගී කරගෙන මෙන්න මේ යාත්‍රාව LTT සංවිධානය විසින් විනාශයට පත් කරලා තියෙනවා. ඒ වගේම තුන්වෙනි ජයරූපයෙන් දැක්කන්නේ මේ යාත්‍රාවේ දී යට කොටස දැඩි හානි සිදු වී ඇති ආකාරය. හතරවෙනි ජයරූපයෙන් දැක්කන්නේ මෙම යාත්‍රාව ගොඩ ගැනීමට නාවික හමුදාවේ මැදිහත් වීම. මෙම යාත්‍රාවේ භාවිත කර පොප්ලර් එමණත් ආවරපෙත්ත කියනවා මෙන්න මේ කොටසට. පොප්ලරෙන් කරන්නේ පොප්ලරේ දකුණට කැරකීමේදී යාත්‍රාවක් ඉදිරියටත් පොප්ලරේ වමට කැරකීමේදී යාත්‍රාවක් පසුපසට ධාවනය වෙනවා. නෞකාවේ හැටියට තමයි පොප්ලරේ තීරණය වෙන්නේ. නෞකාව විශාල නම් පොප්ලරේ විශාල මෙම කෞතුකාගාරයේදී ශ්‍රී ලංකා නාවික හමුදාව සහ ඔවුන්ගේ කැපකිරීම පිළිබඳව ඉතාමත් හොඳ දැනුමක් සහ අවබෝධයක් ලබාගත හැකි අතරම මෙහි සඳහන් වන රාශියක් දේවල් ඔබට එහිදී දැක බලා ගන්න පුළුවන්. අපේ පළවෙනි දවසේ සංචාරය එතනින් අවසන් වෙනවා. ඒ වගේම අම්මලවත් එක්කගෙන ට්‍රිප් ගියාම තියෙන වාසිය තමයි මේ. ඔක බදින්නනේ. Isso devolve. Isso. Direto. Tem.
මේ අපි පෝස්ටල් හන්දියේ මෙතන කමර්ෂල් බැංක් එක. මේක තමයි මේ අපි නැවතුණු ත්‍රිකුණාමලේ නිවාඩු නිකේතනය. AC rooms and normal rooms තියෙනවා සම්පූර්ණ ගේම ගන්න පුළුවන්. ඊට පස්සේ මේක තමයි පෝස්ටල් හන්දිය. මෙතන මේ හතරමං හන්දියෙන් කෙලින්ම ගියාන් පස්සේ වෙජිටේරියන් හොටෙල් එකක් තියෙනවා ටැමිල් හොටෙල් එකක්. ඊට පස්සේ කොම්මද පැත්තට ගියාම ෆාමසි එකකුයි ලොකු කුට්සිටියක් තියෙනවා. තව වයින් ස්ටෝර්ස් එකකුත් තියෙනවා. මේ පැත්තේ බැංක් AC එකක් තියෙනවා. මේක තමයි දැන් අපි මේ පාරේ තමයි අපි යන්න තියෙන්නේ මේ කොනස්තරන් කෝවිල් වලට. අපි කෝවිල් වලට ගිහිල්ලාම හම්බෙව මම ඔයාලට මේකේ මේ නිවාඩු නිකේතනේ මිල ගණන් contact කරන phone numbers පල්ලෙහා description එකේ දාලා තියන්න. දෙවෙනි දවසෙත් සඳුන් මල්ලි උදෙන්ම ආව අපි නැවතුම් තැනට අපිව පික් කරන්න. අපි දැන් ෆෙඩරික් බලකොටුවට යන ගමන් ඉන්නේ. ඒ වගේම ත්‍රිකුණාමලයට උදේ ට්‍රේන් එකේ ඇවිල්ලා රෑ නයිට් ට්‍රේන් එකකින් බැක් වෙන්න වන් ඩේ ට්‍රිප් එකක් ඇවිදින්න ඉන්න අයට අද අපේ ට්‍රැවල් අයිටි එක උදව් වේවි. ඒ වගේම ඔයාලට ඇවිදින්න වෑන් එකකට අමතරව බයිසිකලයක් හෝ ස්කූටියක් අවශ්‍ය නම් ඒ බයිසිකල් රෙන්ට් කරන තැනක ෆෝන් නම්බර් එක මම පල්ලෙහා දාන්න. ඔයාලට එතන කන්ටැක්ට් කරලා බයිසිකලයක් හෝ ස්කූටියක් රෙන්ට් එකට ගන්න පුළුවන්. ගෝකර්ණ විහාරයේ ඉඳන් කෝණේශ්වරන් කෝවිලට යන පාරේ හමුදා ආපන ශාලාවක් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් උදේ ආහාරය වුණත් එතනින් ගන්න පුළුවන්. බල්ලා මොනවා හරි ගන්න. මේ පාර නම් තියෙන ගොඩක් දේවල්. ෆස්ට් එක ඉවරයි. එහෙම තමයි මං බල්ලා තමයි දඩ ගහන්නේ. දේවල් වැඩි මං එහෙම වද කරලා දඩ ගහන්නේ බල්ලා හොඳ මේකට දඩ.
කෝණේශ්වරන් කෝවිල වැඳ පුතා ගත්තට පස්සේ අපේ ගමනාන්තය වුණේ ඕර්සිල් යුද හමුදා කෞතුකාගාරය. කෞතුකාගාරයට යන්න කලින් මම මතක් කරන්න කැමතියි අපේ වීරෝදාර රණවිරුවන් මුදවාගත්ත පුදුකුඩු ඉරිපු ඔඩ්ඩු සුඩා නන්දි කඩාල් වැනි ප්‍රදේශවල අපි සංචාරය කරපු අපේ මුලතිව් රෝඩ් ට්‍රිප් එක. අපි මුලතිව් වලදී නැවතුනේ මුලතිව් වෙරළ ආසන්නයේම තියෙන රාජ්‍ය පරිපාලන නිවාඩු නිකේතනේ. දැන් මේ ප්‍රදේශයේ තියෙන ඉතාමත් සාමකාමී පරිසරයක් නිසා උඩ ලින්ක් එකේ තියෙන වීඩියෝ එක බලලා ID එකක් අරගෙන ඕගොල්ලොත් මේ ප්‍රදේශවල සංචාරය කරන්න. අර තක්තුර ඒ වරායි අර අස්සෙන් පේන කඳු දෙක අතර අර දූපත් දෙක වගේ මැදින් තියෙන එකයි ඒ වරායි අරක ප්‍රීමියම් ෆැක්ටරි එකනේ ශ්‍රී ලංකා යුද හමුදාවට අයත් මෙවැනි විවිධාකාරයේ යුද ටැංකිය ඇතුළට නැගලා ඒ අත්දැකීම ගන්නත් එයා රයිෆල් ෂූටින් අත්දැකීම ගන්නත් ඇතුළුව තවත් බොහෝමයක් යුදෝපකරණ රාශියක් නැරඹීමේ හැකියාව ඇති මෙම ඕර්සිල් යුද හමුදා කෞතුකාගාරයට අපේ ජීවිත පරිත්‍යාගයෙන් සටන් කරපු අපේ රණවිරුවන්ට කරන ගෞරවයක් ලෙස ට්‍රින්කෝ ආවොත් ඔබත් අනිවාර්යයෙන්ම එන්න. මාබල් බීච් වලට යන පාරත් පහු කරගෙන අපි මේ යන්නේ කින්යා පාලම බලන්න. 2009 මානුෂ්‍ය මෙහෙයුමෙන් පස්සේ ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයත් මූතුරු ප්‍රදේශයත් යාවෙන ලෙස තමයි මෙම කින්යා පාලම ඉදි කරලා තියෙන්නේ. ඒ වගේම දැනට ශ්‍රී ලංකාවේ තියෙන දිගම පාලම ලෙස සැලකෙන්නේ මෙම කින්යා පාලමයි. මේ කරවලවාඩියේ තියෙන කින්නියාවල කින්නියා පාලම් පහු කරලා මූතුරු පාර යනකොට මේ කරවලවාඩිය එක දිගට දින පාරයි. මේ තමයි අපි දවස් දෙකම ඇවිදපු වාහනේ වෑන් එක 1000 සීට් 14ක් තියෙනවා 14 දෙනෙක් යන්න පුළුවන්. ඩ්‍රයිව් කරන්නේ සදුන් මල්ලි යා තමයි අයිඩියක් යා. මේ ඉන්නේ සදුන් මල්ලි වාගේ නම්බර් එක යනවා. 071යි 897යි 2015. ඕනවා කන්ටැක්ට් කරන්න පුළුවන් ඉතින් කොහොමද? එයාගේ වාහනේ 14 දෙනෙක් යන්න පුළුවන්. ශ්‍රී ලංකා ගුවන් හමුදාව විසින් පාලනය කරනු ලබන ඉතාමත් පිරිසිදු මුහුදු වෙරළක් තමයි මාබල් බීච් කියන්නේ. අපේ ට්‍රිප් එකේ හවස් වරුවම අපි ගත කරේ මේ ලස්සන මුහුදු වෙරළේ.
ත්‍රිකුණාමලේ සංචාරය කරන්න ඉන්න ඕගොල්ලන්ට මේ වීඩියෝ එක උදව්වක් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම මේ සංචාරයට අවශ්‍ය සියලුම විස්තර මම වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙන්නේ. ඊට අමතරව තව ඕගොල්ලන්ට දැනගන්න දෙයක් තියෙනම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. අපේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. වෙලාව 6:50යි. මේ තමයි ට්‍රේන් එක බැක් වෙන්නේ. රාය 4 තමයි ත්‍රිකුණාමලෙන් පිට වෙන්නේ. කොළඹ කොටුවට උදේ 3:30 වෙද්දි. මේ තියෙන්නේ 3rd class එක. first class booking පෙට්ටියත් ඉස්සරහා තියෙනවා.